සනසුම් පුවත් ලදසරින් කෙනේන අපගේ YouTube channel ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තවත් සනසුම් පුවතක්. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ නව සභාපතිවරයා ලෙස විශේෂඥ වෛද්‍ය දර්ශන සිරිසෙන් මාතාපත් වී තිබේ. එම සංගමයේ ලේකම් තනතුරු සඳහා හරිත අලුත්ගේ මාතාපත් වී ඇත. විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදිනී මාතා එහි හිටපු සභාපතිවරයා වන අතර ඔහු මෙවර නිලවරණයේදී නමෝචන ලබා දී නොමැත. නව නිලධාරීන් මණ්ඩලය විසින් එම සංගමයේ ප්‍රතිපතිමාලාව මේ මස 15 වනදා එළිවෙක්වීමටත් රජයට බාර දීමටත් සැලසුම් කර තිබේ. මෙවැනි උණුසුම් පුවත් ලදසින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.